Hello friends, welcome back to another gameplay videos. ඔන්න ඉතින් අද අපි play කරන්න යන්නේ Ben 10 Power Trip කියන ගේම් එක. මේක දැන් මේකේ 19 වෙනි පාර්ට් එක. කලින් පාර්ට් එක වෙනත මගේ channel එක දාලා දැම්ම ගිහලා බලන්න. හරි වැඩි කතා මොකද? අපි යමු ගේම් ප්ලේ එකට. හරි ගේම් ප්ලේ එකට යන ගමන් දෙයක් කියන්න තියෙනවා. ඒ මොකද්ද? අපිට subscribe 1000 ගහන්න දැම්මම subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න. ඒ ගමන් ඊට එහා පැත්තේ like button එකත් ඔබලා bell button එකත් on කරගෙන මේ යන්න. ගේම් එක ලෝඩ් වුණා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ඔයාලට මතක ඇති කලින් මෙතන තමයි අපි ගේම් එකේ කලින් ගියදී නැවැත්තුවේ. ඉතින් මෙතන ඉඳන් ඉස්සරහට තමයි අපිට යන්න තියෙන්නේ. අපි යන් ඉස්සරහට ඉතින්. මොනවා තියෙයිද දන්නේ නැහැ. ඉතින් ගුහාවක් වගේ එකක් ඇතුළට තමයි අපි යන්නේ. යන්කෝ ගුහාව වගේ එකක් ඇතුළට. අප්පාට සිරි පාරවල් දෙකක් තියෙනවා. කොහෙන්ද යන්නේ අපි? මේ කාසි තින්නේ. ඔය පැත්තට අපි ගිහින් බලමු මොකෑ වෙන්නේ කියලා. අප්පාට සිරි අන්තිමට කාසි යන්නේ තියෙන්නේ. ඒක අනිත් පැත්තට යන්න ඕනේ. ඒක අනිත් පැත්තට යන්න ඕනේ කියන එක ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් අපි අනිත් පැත්තට යන්. යන් අනිත් පැත්තට. අයියෝ ඩවුන් වුණා. උඩට අප්පාට සිරි දාසරෙත් දෙපැත්තක් තියෙනවා. මේ පැත්තට. අප්පාට සිරි ඒකෙත් දෙපැත්තක් තියෙනවා. මේ පැත්තට යන් බලන්න. පිත්තියක්. පිත්තියෙන් එහා පැත්තේද යන්න ඕන බලමු. එහෙමද කියලා. Out of my way. මොකුත් නෑ. එහෙනම් කොහෙටද යන්නේ? මේ පැත්තට? නෑ, එතනටත් නෙමෙයි ෆ්‍රෙන්ඩ්ස්. ඒ කියන්නේ අපි යන්න ඕන අර මේ පාරෙන් අපි ආයෙ පිල්ලා ගිය පැත්තට තමයි යන්න ඕන ෆ්‍රෙන්ඩ්ස්. මෙන්න මෙහෙට ඒ කියන්නේ යන්න ඕන ෆ්‍රෙන්ඩ්ස්. හරි, මේ පැත්තට යන් අපි. මේක යටත් පාරක් තියෙනවනේ ෆ්‍රෙන්ඩ්ස්. මොකද්ද මේ යට එක? එන ගුහාවක් තියෙන ෆ්‍රෙන්ඩ්ස්. අපි ඔය ආප් පාරේ උඩින් යන් අය. යන්. අප්පාට සිරි. පල්ලෙහාට පැන්නට උඩ යා ගන්න බැයිද? ඒ වගේ නේද ෆ්‍රෙන්ඩ්ස්? අප්පාට සිරි එළියට නෑ. උඩට යන්න ඕන ෆ්‍රෙන්ඩ්ස්. මෙන්න මේක දිගේ. යම් මේක ඇතුළට යන් ගිහින් අපි ඉස්සරහට යන්. දැන් කරන්න දෙයක් නෑ. පල්ලෙහාට පැන්න දැන් යන්න බෑ ෆ්‍රෙන්ඩ්ස්. කොයි පැත්තටද යන්නේ? මේ පැත්තට ගිහින් බලමු මුලින්ම. පෙන්නන පැත්තනේ. ගිහින් බලමු. මේ පැත්තෙන් පාර ක්ලෝස් ෆ්‍රෙන්ඩ්ස්. යම් මේ පැත්තට එන ඉතින් කරන්න දෙයක් නෑ. පල්ලෙහාට පැන්නා වගේම යන්න ඉතින් මේ පැත්තේ. ඒක නන් නෑ, කොහෙවත් යන්න තැනක් නෑ. මේක දිගේ යම් ෆ්‍රෙන්ඩ්ස් කරන්න දෙයක් නෑ. අපිට සියයි ඩවුන් වුණා. අයියෝ ආයෙත් පාරවල් දෙයක්. මේ පැත්තට. අප්පාට සිරි. ආයෙත් දෙකක්. මේ පැත්තට. අත් හතර වෙන එකේ. වෙලා බලන්න. මොකද කරන්නේ? ආරද? Look out! නෑ. අත් හතර වුණා කියලා මොනවා කරන්නේ මෙතන? අපි යන් අනිත් පැත්තට ෆ්‍රෙන්ඩ්ස්. ඒකත් වහලා ෆ්‍රෙන්ඩ්ස් කරන්න දෙයක් නෑ. ඒ පැත්තෙත් රෝඩ් ක්ලෝස්. ඒ කියන්නේ මේ පැත්තට යන්න ඕන ෆ්‍රෙන්ඩ්ස්. මේ පැත්තේ කෙලින් පාරේ. ඒ කියන්නේ මේකේ ගුහෙන දිග ගුහාවක් තියෙන්නේ. ආයෙත් පල්ලෙහාට පාරක්. එදා සැරේ නම් පල්ලෙහාට පයින්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස්, උඩට තමයි යන්නේ. මං නම් ආයෙ යන්නේ පල්ලෙහාවල් වලට. එළියකට නම් ආව ෆ්‍රෙන්ඩ්ස්. එහෙන විකාරයක් තියෙනවා මෙතන. ඒවල එල්ලෙන්න විදිහක් නෑ ෆ්‍රෙන්ඩ්ස්. අපි යමු මේ පැත්තට. හරි. මේක නිකන් මට ආවා වගේ මතකයක් තියෙනවනේ ෆ්‍රෙන්ඩ්ස්. ඔයාලට එහෙම මතකද? Take that! මට පොඩි එහෙම මතකයක් තියෙනවා. ඔයාලට මතකයක් තියෙයිද? මොකක් හරි මට කමක් නෑ. Take that! හරි. පැනගෙන පැනගෙන යම් ෆ්‍රෙන්ඩ්ස්. මොකක් හරි වෙන්න කියලා. පොතක්. Mine! අප්පට. ආ එතනින් ගියයි. හරි. මෙතනින් ගියයිද කොහෙට හරි? ආ එතනින් ගුහාවක් ඇතුළට ගියයි ෆ්‍රෙන්ඩ්ස්. කෝ බලන්න. කොහේ යනවද මන් දන්නෙත් නෑ. ඔය යන දිහා එක මාත්. Put me in, coach! ඊ මොකද්ද මේ ලොකු යෝධයෙක් ඉන්නේ? රිටර්න් බැක් යමු. ඊ ඌ අපිට ගහනවා. ඔයා මට ගහන්න. පේන්නෙත් ආගේ අතේ ගහනවා එච්චරයි. අප්පට මං ලෙෆ්ට්. රිවර්ස් එකේ ඉන්නේ. ගහමු ගහමු ෆ්‍රෙන්ඩ්ස්. අයියෝ මට වදිනවා වගේ මට නම් තේරෙන්නේ. උට නෙමෙයි මටද කොහෙද වදින්නේ? කමක් නෑ. මැරෙනකන් ගහනවා කොහොමද එච්චරයි. හරි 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 හරි. ඕ මංගේ ඇඟ උඩ ඌ මගේ ඇඟ උඩ වැටෙනවා. මේ හිතලම වැටෙනවද මං? අයියෝ ආයෙත් වැටෙනවා. ඌ මාර යෝධයෙක් නේ. බිම පනින තොත්ත බබෙක් වගේ යෝධයෙක්. හරි හරි හෙල්ත් එකේ තව චුට්ටයි ඌ තියෙන්නේ. ඉවරයි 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 ඉවරයි. හරි ඌ ලෙෆ්ට්. ඌ ලෙෆ්ට්. හරි. ඌගේ කතාව නම් ඉවර වුණා. හරි උඩට ආවා. ආය උඩට ගියයි. නෑනේ ඒ පාර දිගේ තමයි යන්න තියෙන්නේ. යා හෙන අලි යෝධයෙක් සෙට් වුණා නේ එකපාරට. මොකද්ද ඒ වුණේ? මං බලාපොරොත්තු වුනේ නැති දෙයක් වුණේ එකපාරටම. හෙන සයිස් යෝධයෙක් කඩාපාත් වුණා එකපාරට ඉස්සරහට. හරි. මෙන්න මේ පැත්තම පෙන්නන. අයියෝ ආයෙත් ගල්. ඇයි මෙහෙම මං අහන්නේ? ගේම් එක එක දිගට මෙහෙම තියෙන්නේ. යම් මේ පැත්තට. අපෝ හෙන වටයක් වගේ ෆ්‍රෙන්ඩ්ස්. Here, kitty, kitty. පූසෙක් අල්ලන්නත් තියෙන්නේ. Destiny, wait. හරි. ගේම් එක පාට වෙන කොහෙටද? All right. Mission එකත් ඉවරයි. මාර වැඩක් නේ උනේ. Lucky me. මොකක් හරි ගන්න තිබ්බ එක තමයි මං හිතන්නේ. ගන්න තිබිලා තියෙන්නේ ඒක තමයි. අපි යන් ඉස්සරහට. වැඩ කරලා එක තිබ්බනේ. ආයෙ යන්න ඕනේ මේ පැත්තටමද? ආයෙ යන්නේ මේ පැත්තටම වගේ මට තේරෙනවා නේ. කමක් නෑ යන්කෝ බලන්න වෙන දෙයක් වෙන්න. වේග පට්ට වෙලා යන් ෆ්‍රෙන්ඩ්ස්. ඒ පැත්තටම ආපහු යන්න තියෙන්නේ. කමක් නෑ යන් බලන්න. ඒක උඩටමද නෑනේ? ආ නෑ. මේ යන්න තියෙන්නේ අතන්ට. සෝරි මං අනිත් පැත්තට ඇවිල්ලා තියෙන්නේ නේ. මට පොඩ්ඩක් වැරදිලා. අර පාලම එහා පැත්තට යන්න තියෙන්නේ. ඔව් ඔව්. අපි ආපහු එන්න වෙන හින්දා අපි එකපාර ගේම් එක ලෝඩ් කරන්න පිටිපස්සට. ඒකයි ඒ වෙලා තියෙන්නේ. හරි හරි. දැනුයි ඒක තේරුනේ. I said, හරි හරි හරි. මේ පොඩ්ඩක් මේ අමුතුයි කියලා මං කලිනුත් කිව්වා. අයියෝ ගහ ගන්නවා ඈ. පාලම Hold your කුඩු. horses. I'll take care of them. හරි මොකද්ද උනේ? What is this? අප්පට තියෙන්න වෙන්න නේද? හරි ඌ ඉවරයි. ඉවරයිද? අයියෝ වටෙන්ම ගහනවනේ මට. එන මූ තමයි මට ගහන්නේ. අප්පට සිව්. ඒ මෙන්න මැරෙනවා. I ran circles around them. මේ මෙහෙට ඇවිල්ලා ගහගමු. මොකද ඔයාලා ඒක ගැන කියන්නේ? අතට ගහ ගන්න බෑ ෆ්‍රෙන්ඩ්ස්, ගහ ගන්නවත් ඉඩක් නෑ. ඊ හෙන සයිස් වලියක් සෙට් උනේ කොහොම හරි. මොකද්ද මේ වුනේ? එකපාරට වලියක් ආවේ මෙතනට. අතරමැදි. හරි අයියෝ. උන් අනිත් පැත්තේ හැරෙනවනේ, ඒකනේ බැරි. Ouch. ඒක නම් වැදුනා. හරි එකෙක් ඉවරයි, අනිකා ඉන්නේ. බය නෑ හලෝ. හරි ඌත් ඉවරයි. තාම ඉන්නවද? ආ අර එකෙක් ඉන්නවා. කලින් මගේ අතේ වැටුණා. ඉවරද? ඉවරද නැද්ද? ඉවරද? හරි. උගේ කතාව ඉවරයි. අන්න පොල්ල. ඒ මොකද්ද ඒ වුනේ? වලිය ඉවර වෙච්ච ගමන් පොල්ලයක් ආවනේ එතනින්. පාලම කැඩිලා පොල්ලයක් තියෙනවා. පොල්ලේ යන් බලන්න. මොකක් වෙයිද? ගේම් එක නම් ලෝඩ් වෙනවා ෆ්‍රෙන්ඩ්ස්. මොනවා වෙනවද මන් දන්නෙත් නෑ. ඔව් ඉස්සරහට නම් ආව ෆ්‍රෙන්ඩ්ස්. අපි යන්න බලන්න ඉස්සරහට මොකෑ වෙන්නේ කියලා බලන්න. හරි ඉතින්. අපි ඉන්නේ මේ අර වර්ල්ඩ් එකේ. ඔයාලට මතක ඇති මේ වර්ල්ඩ් එක. කවුද ඉන්නේ? ඔව් දියමන්තියා ඩයමන්ඩ් හෙඩ් තා ඉන්නේ ඉතින්. හරි අපේ ලාස්ට් ඒලියන් එකත් අපිට හම්බුණා. I'm back and ready to dish out the Diamond Head Special, a 24 karat beatdown. හරි හරි. නියමයි ඉතින්. මෙයාගේ මොනවද දන්නේ සුපර් පවර්ස්? අපි දැන් මං දන්නෙත් නෑ මොනවද තියෙන්නේ කියලා තාම. ඒක අප්පට සිරි ඒක මට තේරුණා වැඩේ. Back in action. මං හිතන්නේ මට තේරුණා වැඩේ. හෝල්ඩ් කරන් ඉන්න ඕනේ. මේ විදිහට දියමන්තියක් උඩට ඇවිල්ලා ආර් එක හෝල්ඩ් කරන් ඉන්න ඕනේ. අප්පට සිරි පාලම් ගැහුවේ ඇයි ගැම්මන්නේ? ඒ පාලම් ගැහුවේ මේ දියමන්තියක් උඩට හෝල්ඩ් කරා. ඒ ආතල් එක ඕන වෙලාවෙ වෙන්න පුළුවන්ද? ඔව් ඕන තැනක ඉඳන් පුළුවන්. නියමයි නේ. ආතල් වැඩක්. ආතල් වැඩක් ආයේ ඉතින් ගැම්ම වැඩක්. මං ඒකට කැමතියි මේ ගේම් එකේ. සුපිරි ඇබිලිටි එකක්. පාලම් ගහන් තමයි යන්න තියෙන්නේ කෙනෙක්. පාලම් මවන්න තියෙන්නේ. Baddies up ahead. හරි හරි. මොකද වෙන්න ඕනේ? ගහ ගන්න ඕන වලියක්ද ඕනේ? නෑ ඒ බෑ ගහ ගන්න බෑ වගේ මේ පැත්තේ නම්. Crystal. ඔරලෝසුව කවුරුත් නෑ කියනවා ෆ්‍රෙන්ඩ්ස්. මෙයාගේ හෙල්ත් එක නම් පට ගාලා බහිනවා. ආන් ඒකයි මට තියෙන ප්‍රශ්නේ. අයියෝ නිකන් මැරෙන්න වෙන කේස් එකක් තියෙන ෆ්‍රෙන්ඩ්ස්. පොඩ වටයක් දාලා බේරෙන්න වෙන්නේ. මෙයා ගුටි කන ඩයල්ලා ගුටි කනවා. ගුටි කනවා ගහ ගන්න ටිකක් අමාරු චරිතයක් වගේ. ඒ වුණාට කාටුන් එකේ හිටිය මෙයා හොඳ පවර්ෆුල් චරිතයක් හරිද? හරි. ඉවරද නෑ ඉවර නෑ හලෝ. මූ හැමතැනටම යනවනේ බෑනේ කරන්න. මේ භූතයාගේ මං කැමතිම නැති වැඩේ ඕන් ඕක. කොහෙට හරි යනවා අර. උඩ පැන්න විතරයි කැපුණේ දැන්. ආයෙ කැපුණා. හරි. අයියෝ වැදුණා. හරි. ඒකත් වැදුණා. හරි ඒකත් වැදුණා. උඩ පැනලා තමයි ගහන්නේ. ගියා. හරි. තව එක ෂොට් එකකට වදින්න ඕනේ. ඌ කොහෙද ගියේ? ආ මෙහෙ. හරි ඌ ලෙෆ්ට්. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඌ ලෙෆ්ට් වුණා. මෙන්න මෙතනින් තමයි යන්න තියෙන්නේ. ආර්. Don't slip up. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස්. ඔයාලට මට හිතෙනවා මේ දුන්න ඇති කියලා. මේ තැන ගියා ඇති කියලා මට නෑ හිතෙනවා. ඔයාලා මොකද ඒක ගැන හිතන්නේ? මේ අලුත් ජීවියෙකුත් හම්බෙලා ඉන්නේ ඉතින් අපිට ආයේ ගැම්මක් නියමයි ජීවියෙක් හම්බෙලා ඉන්න අපිට. ඔයාලා ඒක ගැන මොකද හිතන්නේ? Bye. ඔයාගේ මේ කිව් අකුරෙන් තියෙන පවර් එක නම් මං තාම චෙක් කරලාත් නෑ. They don't look too friendly. කිව්ව බං ඒක. ගාඩ් එකක්ද බං ඒක නම්. ආ මට ගහනවා. මුන් සෙට් වෙලා මට ගහනවා ෆ්‍රෙන්ඩ්ස්. පඩසිලි එක වගේ තුනක් ඉන්නවද? කොහොම හරි යන්නේ. Watch the crystal. උන් උන්ගේ පවර් මේ ක්‍රිස්ටල් එක පාවිච්චි කරලා මට පුළුවන් උන්ගේ පවර් උන්ටම යවන්න. හරි ගියා. තව එකක් ඔයා ගහන්නකෝ එතකොට හරි. හරි එයාත් ලෙෆ්ට්. හරි ඉතින් දැන් උඩට තමයි යන්න තියෙන්නේ ෆ්‍රෙන්ඩ්ස්. අපි උඩට ගිහින් බලමු මොකෑ වෙන්නේ කියලා. මොකද්ද වෙන්නේ? ඔව්. මෙතන ඉඳන් තමයි අපිට යන්න තියෙන්නේ. අපි R press කරමු ඉතින්. Sliding on in. හරි ඉතින්. අපි ගියා. අපි ඉතින් ගේම් එක ලෝඩ් වෙනම් බලමු ෆ්‍රෙන්ඩ්ස්. ඔව් ලෝඩින් ලෝඩින් ලෝඩ් ස්ක්‍රීන් එක ෆ්‍රෙන්ඩ්ස් මට පෙන්වන්න බෑ කමක් නෑ. My tie to the හරි, හරි, Oh, හරි. come on. හරි, හරි, හරි. හරි. අදට ප්ලේ කරා ඇති ෆ්‍රෙන්ඩ්ස්. ඇති, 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 ඇති. අදට ප්ලේ කරා ඇති ෆ්‍රෙන්ඩ්ස්. එහෙනම් කොල්ලෝ අපි ගියා..